ජපානය ලොව දියුණුතම රටවල් ලැයිස්තුවේ මුල් තැනක් හොබවන රටක් තමයි මේ ජපානය. ඒත් අපේ රට වගේම ආසියාතික රටක් වුණු ජපානය කොහොමද මේ තරම් දියුණුනේ? අන්න ඒ ප්‍රශ්නෙට පිළිතුරක් වූ රහසක් අපිට හමු වුණා. ඒක මෙන්න මෙහෙමයි. ඇත්තටම රටක් දියුණු වෙන්න ඒ රටේ මිනිසුන්ගේ මනස දියුණු වෙන්න ඕනේ. ආකල්ප දියුණු වෙන්න ඕනේ. සරලවම කිව්වොත් හිතන විදිහ දියුණු වෙන්න ඕනේ. බොහෝ අවස්ථාවල ජපානයේ දියුණුවට හේතුනේ ඔන්න ඔය කියන රහස. ඒත් කොහොමද ඒ රහස ජපානය තුල ජනගත වුනේ? ඒක සිද්ධ වුනේ ඔවුන්ගේම සංස්කෘතියෙන්. කින්සුගි ඈත අතීතයේ පටන් ජපාන් සංස්කෘතියේ එන අපූරු කලාවක්. කලාවක් උනත් ඒක ඇත්තෙන්ම ජපාන් ජනයා තුල ධනාත්මක චින්තනය ඇති කරන උපක්‍රමයක්. කැඩි බිඳී ගිය බඳුනක් කෝප්පයක් වහා ඉවත් කරන එක, ඒ වගේ නැවත ප්‍රයෝජනයක් ගැන නොහිතන එක, ඒ විතරක් නෙවෙයි ඒ දේවල් අසුබයි කියලා හිතන එක අපිට නම් සාමාන්‍ය දෙයක්. ඒත් ජපානයේ තියෙන මේ කින්සුගි කලාව අපි හිතන විදිහට වඩා හාත්පස වෙනස්. කින්සුගි කියන්නේ රත්තරනින් නැවත සැකසීම. මේ කලාවේදී ඔවුන් කරන්නේ කැඩි බිඳී ගිය බඳුන් නැවත එකලස් කරන එක. ඒත් ඒ රත්තරන් වලින් තමන්ගේ නිවෙස්වල පාවිච්චියේදී කැඩි බිඳී යන බඳුන් රත්රන් මිශ්‍ර මැලියම් භාවිතයෙන් මේ විදියට නැවත සකස් කරනවා. ඒ වගේම ඉරිතැලී ගිය කොටස් සිදුරු වුණු තැන් මේ රත්රන් මිශ්‍ර මැලියම් වලින් වසා දමනවා. බැලු බැල්මට හරි සරල දෙයක්. ඒත් කින්සුගි වලින් ඔවුන් බලාපොරොත්තු වෙන්නේ කලාවකට එහා ගිය ආකල්පමය වෙනසක්. ටිකක් හිතන්න මේ බඳුන ඔබේ ජීවිතය කියලා. මේ විදියට කැඩි බිඳී ගියේ ඔබට ජීවිතේ වැරදුණු නිසා කියලා. මේ ඉරිතැලීම් කඩතොළු ඔබේ ජීවිතයේ අමහිරි අත්දැකීම් කියලා. ජපන් කලාවෙන් මේ බඳුන නැවත සකස් කළ විදියටම ඔබටත් පුළුවන් වැරදුණු තැන්වලින් නැවත ජීවිතය සකස් කරගන්න වෙනස්ම ලස්සනක් එක්ක. දන්නවද මේ විදියට නැවත සැකසුණු බඳුන බිඳී යන්නට පෙර තිබුණාට වඩා වටිනාකමින් වැඩි. මොකද ඒක යලි සැකසුනේ රත්තරණින්. වැරදුණු තැනින් නැගිටින ජීවිතයත් අන්න එහෙමයි. ජපන් කින්සුගි කලාවෙන් ජීවිතයට කියලා දෙන පාඩම අන්න ඒක. ඉතින් ජපන දියුණු වෙන එක හිතන්නත් දෙයක්ද? මෙවැනි වටිනා අවදන් සහ දැනුම් සම්භාරයක් රැගත් නවතම වීඩියෝ නැරඹීම සඳහා ඔබත් දැන්ම සොයුරු YouTube channel එක subscribe කරන්න.